ආයිබං හැමෝටම එකතු වෙලා ඉන්නේ ටෙක්නෝ ශ්‍රීලංකා YouTube channel එකේ ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ විදිහින් කතා කරන්න යන්නේ WhatsApp ගැන. ඉතින් WhatsApp application එක භාවිත කරන කෙනෙක් නම් ඔයා දන්නවා it's a status කියලා option එකක් තියෙනවා WhatsApp එකේම. මේ status download කරගන්න අපිට WhatsApp එකේම ක්‍රමයක් නැහැ. මේ විදිහට මේ status download කරගන්න අපේ phone එකට අපි විවිධ application භාවිත කරනවා. ඒ වගේම සමහරක් අය mod application වගේ දේවල් භාවිත කරනවා. ඉතින් මේ දේවල් එකක්වත් සාර්ථක නැහැ. මොකද අපිට මේ දේවල් එකක්වත් ෂුවර් කරන්න බෑ. ඉතින් අපේ ෆෝන් එකේ තියෙන data දේවල් අනුව අපිට මේකේ application අපේ ෆෝන් එකට download කරගන්න ගොඩක් භයානකයි. ඔයා මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවොත් ඔයාට පුළුවන් කිසිම application එකක්වත් කිසිම website එකක්වත් නැතුව ඔයාගේ ෆෝන් එකට ඔයාගේ WhatsApp app එකෙන්ම පුළුවන් ඔයාගේ status download කරගන්න. ඉතින් ඔයාගේ ෆෝන් එකේ දැන් කැමති status එකක් තියෙනවා නම් ඔයාලට ඒ වෙලෙම status එක ෆෝන් එකට download කරගැනීමේ හැකියාව. ඉතින් මම හිතනවා වීඩියෝ එක ගැන දාලා අවබෝධයක් ඔයාලට එන්නේ නැති කියලා. ඉතින් වීඩියෝට යන්න කලින් ඔයා ෆෝන් එකට ඔයාගේ WhatsApp application download කරන් තියාගන්න ඕනේ. ඉතින් මම WhatsApp business application එක භාවිත කරන නිසා මගේ ෆෝන් එකේ තියෙන WhatsApp business application එක. ඉතින් ඔයාට පුළුවන් WhatsApp application එක භාවිත කරන්න. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් මෙතන status කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයාට මෙන්න මේ දෙවෙනිට status කියලා option එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඒක උඩ එකපාරක් touch කරගන්නවා. මෙතනදී අපිට බලා ගන්න පුළුවන් අපේ යාළුවෝ. ඒ කියන්නේ අපි WhatsApp එක app එකට save කරන් ඉන්න අපේ contact එකේ අය දාන status. ඉතින් මේ අතරින් ඔයා කැමති status එකක් තියෙනවා නම් උදාහරණයක් වශයෙන් මම මේ මුලින්ම තියෙන status එක ගත්තොත් අපිට මේ status එක අපේ phone එකට download කරගන්න ඕනේ. ඉතින් මේ download කරගන්න කිසිම app එකේම ක්‍රමයක් නැහැ. ඒ නිසා අපේ phone එකට මේ status download කරගන්න අපිට බෑ. ඉතින් මේ දැනටමත් අපි මේ බලන status අපේ phone එකේ save වෙනවා. උදාහරණයක් වශයෙන් අපි දැන් මේ status එකක් උඩ එකපාරක් click කරොත් මේ status එක අපි බලනකොට අපි phone එකට ඒක අපි නොදැනුවම ඒක save වෙනවා. ඉතින් මේ අපි කවුරුත් නොදන්න රහසක්. දැන් මම මේ status එක play කරනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ status download කරගන්න නම් මේ status ඔටෝම play වෙන්න දෙන්න. ඉතින් උදාහරණයක් වශයෙන් මම දැන් මේ status දෙක උඩ එකපාරක් click කරගෙන මේ දෙක play වෙන්න ඇරියා. ඉතින් දැන් අපි මේ කරන්න යන වැඩෙන් 50% සම්පූර්ණ වෙලා ඉවරයි. දැන් අපිට සම්පූර්ණ කරගන්න තියෙන ඉතිරි 150. ඉතින් ඉතිරි 150ත් අපිට සම්පූර්ණ කරගන්න දෙයක් නැහැ. ඒක ගොඩක්ම ලේසි. ඉතින් මම දැන් කියලා දෙන්නම් ඊළඟට කරන්න ඕනේ දේ. ඉතින් මෙතනදී උනේ අපි දැන් බලපු status ඔක්කොම අපේ phone එකට save වුණා. ඒක අපි දන්නේ නැහැ කොහෙද තියෙන්නේ කියලා. ඉතින් මම දැන් මේ කියලා දෙන්න ක්‍රමයේ අනුව අපිට ඒ සැඟවිච්ච status ටික අපේ phone එක ඇතුලේ මෙලියට ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වෙනකන් කියලා දුන්නේ හොඳට තේරෙන්නේ නැති කියලා ඔයාලට. ඉතින් දැන් අපි ඊළඟ පියවර ටික බලන්න යන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේ WhatsApp application එකෙන් අයින් වෙන්න. මම දැන් මෙයාගේ WhatsApp application එකෙන් අයින් වෙනවා. අයින් වෙලා ඔයාට පුළුවන් ඔයාගේ phone එකේ තියෙන file manager එක. file manager කියන්නේ අපි මේ වෙනකම් phone එකේ තියෙන data, files, photos හැමදේම ගබඩා කරගෙන තියෙන එක. ඉතින් ඒක ඔයාගේ phone එකේ අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඉතින් file manager කියලා තියෙන්න පුළුවන්. ඒ වගේ එක එක නම් වලින් මේක තියෙන්න පුළුවන් file icon එකක් එක්ක. ඉතින් ඔයාගේ file manager කියලා app එක තියෙනවා නම් ඒක එකපාරක් touch කරගන්න. මේ විදිහට ෆයිල් මැනේජර් එක ඕපන් කරගත්තා නම් ඔයාට ෆයිල් මැනේජර් එක ඇතුලේ කොහෙදී හරි බලා ගන්න පුළුවන් setting කියලා option එක. ඉතින් ඔයාගේ phone එකේ setting කියලා option එක නැත්තම් කලබල වෙන්න එපා. මම ඊළඟට ක්‍රියා දෙන්නම් setting කියලා නැති අයට කරන්න ඕනේ දේ. ඉතින් මගේ මේ phone එකේ එහෙම setting කියලා option එකක් නැහැ. තියෙන අය setting කියලා option එකක් තියෙනවා. මම මේ කරන එකම ඕගොල්ලෝ ඒ වාගේ තියෙන ෆයිල් මැනේජර් එකෙත් කරන්න. ඉතින් මම මගේ phone එකේ app එකේ setting කියලා option එක නැති නිසා මම ඒකට වෙනත් application එකක් භාවිත කරනවා. ඉතින් මේ application එක ඔයාලට පුළුවන් Google එකේ search කරලා download කරගන්න. ඉතින් EX File Explorer කියලා application එක. ඉතින් මේක ඔයාලට download කරන link එක ඔයාලට ඕන නම් මම පළවෙනි comment එකේ pin කරලා දාලා තියන්නම් මේක download කරගන්න link එක. මේ විදියට ඒ setting කියන option එක නැති අය විතරක් මේ app එක download කරගන්න. ඉතින් මේ app එක download කරගත්තා ඉන්නවනම් මේ app එක open කරගන්න. app එක open කරගත්තා නම් ඔයාට බලා ගන්න පුළුවන් මේ app එකේ side එකේ මේ ඉරි කැලේ තුනක් තියෙනවා මේ app එක side එකට වෙන්න. ඉතින් මේ ඉරි කැලේ තුන එක ඔයාලා click කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ option ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා දැන් කරන්න ඕනේ මේ option ඇතුලෙන් ඔයාට බලා ගන්න පුළුවන් මෙතනදී show hidden file කියලා. ඉතින් ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාට පෙන්නන්නම් ඒක තියෙන දන. ඔයාට බලා ගන්න පුළුවන් මෙතනදී show hidden files කියලා option එකක්. ඔයා සාමාන්‍ය ෆයිල් මැනේජර් භාවිත කරන කෙනෙක් නම් ඔයා setting වලට ගියාට පස්සේ ඔයාට මේ option එක අනිවාර්යෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ option එක නැති කෙනෙක් ඉන්නවා නම් මේ application එක download කරගන්න පුළුවන්.
ඉතින් මම මෙන්න මේ විදිහට මගේ hidden file කියන තියෙන තැන ඉස්සරහින් ටික් එකක් දාගත්තා. ඔයාගේ වෙනත් විදිහකට තියෙන්න පුළුවන්. මගේ නම් ටික් එකක් දාන්න තමයි තිබ්බේ. ඉතින් මේ application download කරගන්න අය මෙන්න මේ මම කරන විදිහටම කරන්න. ඊට පස්සේ අපේ phone එකේ අපි කලින් දැකපු නැති files වගේක් අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ file අතරින් ඔයා හොයාගන්න ඕනවා WhatsApp කියලා ෆයිල් එක. ඉතින් ඔයා WhatsApp business එක පාවිච්චි කරගෙන නම් ඔයාට WhatsApp business කියලා බලා ගන්න පුළුවන්. ඔයා සාමාන්‍ය WhatsApp කියලා පාවිච්චි කරගෙන නම් ඔයාට සාමාන්‍ය WhatsApp කියන එක බලා ගන්න පුළුවන්. මේ විදිහට මම WhatsApp business පාවිච්චි කරපු නිසා මගේ මේ විදිහට ෆයිල් එකේ මෙතන තියෙන්නේ WhatsApp business කියලා. ඉතින් ඔයා WhatsApp භාවිතා කරනවා නම් ඔයාගේ තියෙන්නේ WhatsApp කියලා. මේ ෆයිල්ස් අතරින් මම දැන් පල්ලෙහාට ගිහින් WhatsApp ෆයිල් එක හොයාගන්නවා. ඉතින් ඔයාලත් මේ විදිහටම කරන්න. ඔයාගේ WhatsApp ෆයිල් එක මෙන්න මේ විදිහට හොයාගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් මේ මගේ මේ හරිය තියෙන WhatsApp business කියලා. ඔයාගේ තියෙන්නේ WhatsApp කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරගන්න. මේ විදිහට ඔයාගේ WhatsApp ෆයිල් එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ ෆෝන් එකට එන ෆයිල් මැනේජර් භාවිත කරනවා නම් ඔයාටත් කරන්න තියෙන මේ ටිකම තමයි. ඔයා ඒ අතරින් WhatsApp කියන ෆයිල් එක හොයාගන්න. ඉතින් මේ විදිහට මම දැන් WhatsApp කියන ෆයිල් එක ඕපන් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ ෆයිල්ස් වගේක් බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයා media කියන ෆයිල් එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. මේ විදිහට මෙතනදිත් ඔයාට ෆයිල්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. මේ අතරින් ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට hide වෙලා වගේ තියෙන status කියලා ෆයිල් එකක්. ඉතින් ඔයා සාමාන්‍යයෙන් ෆයිල් මැනේජර් භාවිත කරන කෙනෙක් නම් ඔයාට මෙන්න status කියලා අලුත් ෆයිල් එකක් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඔයා මේක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඉතින් මේ තියෙන්නේ status කියලා ෆයිල් එක අර අපි ඩවුන්ලෝඩ් කරගත්ත, ඒ කියන්නේ අපේ ෆෝන් එකට ඔටෝ ඩවුන්ලෝඩ් වෙච්ච status. යාළුවෙක්ගේ status එක බැලුවා නම් ඒ හැමදේම ඔයාට මෙන්න මේ hide ෆයිල් එක ඇතුළට තමයි ඩවුන්ලෝඩ් වෙන්නේ අපි නොදැනුවත්කමින්ම. ඉතින් අපි බලන හැම status එකම මෙන්න මෙතනට save වෙනවා. ඉතින් මම දැන් පෙන්නන්නම් මම අර ඉස්සෙල්ලා බලපු status දෙක පවා මෙන්න මෙතනට save වෙලා තියෙන විදිහ. ඉතින් මෙන්න මේ විදිහට මම අර බලපු ෆොටෝ එකත් මෙතනට save වෙලා තියෙනවා. ඒ වගේම ඔයා මේ වෙනකම් බලපු ස්ටේටස්, ඒ කියන්නේ ඔයා දවස් 2කට 3කට කලින් ඉඳලා බලපු ස්ටේටස් මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් වශයෙන් ඔයා සති 2කට විතර කලින් යාළුවෙක් ස්ටේටස් එකක් දාලා තිබ්බනම් ඒක පවා මෙතනින් ඔයාට මේ ෆයිල් අයිකන් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ පේන්නේ මම අර ඉස්සලා බලපු ස්ටේටස් ටික. දැන් අපි බලමු මේ ස්ටේටස් ඔක්කොම අපි කොහොමද අපේ ෆෝන් එකට දාගන්නේ කියලා. ඉතින් මේ මෙතන තිබ්බා කියලා මේ ස්ටේටස් එකක්වත් අපේ ගැලරිය ඕපන් වෙන්නේ නැහැ. මොකද මේ ප්ලේ වෙන හැම ස්ටේටස් එකම අපේ ෆෝන් එකේ hidden file වල තමයි තියෙන්නේ. ඉතින් ඒක හින්දා මේ ෆයිල් එකක්වත් අපේ ගැලරිය ඕපන් වෙන්නේ නැහැ. මම දැන් කියලා දෙන්නම් මේ ෆොටෝස් වගේ මේ ස්ටේටස් ටික අපි කොහොමද අපේ ගැලරියට සේව් කරගන්නේ කියලා. ඉතින් ඔයාට කරන්න තියෙන පොඩි දෙයයි. ඉතින් ඔයා මේ ස්ටේටස් එකක් උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාට කැමති ස්ටේටස් ගන්න. කියන්නේ ඔයා මෙතනින් සිලෙක්ට් කරගන්න ඔයාට අවශ්‍ය ස්ටේටස් ප්‍රමාණය. ඉතින් මේ විදිහට මේ ඔක්කොම සිලෙක්ට් කරගෙන ඔයාට තියෙන්නේ මේ විදියට මෙතන උඩ බලා ගන්න පුළුවන් ඔයාට copy cut වගේ icon දෙක. ඉතින් ඔයාට කැමති නම් මේ ටික cut කරලා මොනවද ගන්න බලන්න. මම මේ ටික copy කරලා මගේ ෆෝන් එකේ ෆයිල් මැනේජර් වලට දාගන්න. ඉතින් මේ විදිහට මේ ටික copy කරගන්න. copy කරන ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ අදාළ කැමති ෆයිල් එකක් තියෙනවනම් ඒ ෆයිල් එකට මේ ස්ටේටස් ටික අප්ලෝඩ් කරගන්න. මේ විදිහට මම අර copy කරගත්ත ස්ටේටස් ටික මේ මගේ ෆෝන් එකේ ෆයිල් මැනේජර් වලට අප්ලෝඩ් කරගන්න. මෙන්න මේ විදිහට මම දැන් ඒ ටික පේස්ට් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒ ස්ටේටස් ටික. ඉතින් ඔයා මේ ටික පේස්ට් කරගත්තා නම් මෙතනට දැන් ඔයාලට කරන් දෙන්නේ පොඩි දෙයක්. ඔයා මේ ඇප් එකෙන් අයින් වෙන්න. ඉතින් මේ ඇප්ලිකේෂන් එකෙන් අයින් වෙලා ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ ගැලරි ඕපන් කරගන්න. ඉතින් දැන් අපේ ෆෝන් එකට මේ ස්ටේටස් ඔක්කොම ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැන් අපේ ගැලරි මේ ස්ටේටස් ටික ඔක්කොම පෙන්නනවා. ඉතින් ඔයාලට කියන්න ඕනේ මම මේ භාවිතා කරන්නේ EX Explorer Pro කියන ඇප්ලිකේෂන් එක. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ගන්න පුළුවන් ලින්ක් එක මම පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් ඒ ලින්ක් එකෙන් ගිහලා මේ ඇප්ලිකේෂන් එක ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් දැන් අපි බලමු මේ ටික අපේ ෆෝන් එකේ ගැලරියට සේව් වෙලා තියෙනවද කියලා. ඉතින් මම දැන් මගේ ෆෝන් එකේ ගැලරිය ඕපන් කරගන්නවා මෙන්න මේ විදියට. මේ විදියට මම ගැලරිය ඕපන් කරගන්නවා. ගැලරිය ඕපන් කරන සාමාන්‍ය විදිහටමයි අපි දාපු ෆයිල් එකට අපිට ගිහිල්ලා බලන්න පුළුවන් අර අපේ ස්ටේටස් ටික එතනට වැටලාද කියලා. ඉතින් මම දැන් මේ root folder කියන තැනකට. ඉතින් මෙන්න මේ විදිහට අර දාපු ස්ටේටස් ඔක්කොම වගේ අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍ය විදිහට අපිට මේ ස්ටේටස් ප්ලේ කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ ස්ටේටස් අපිට තව කෙනෙක්ට යැවීමේ හැකියාව තියෙනවා. මේ ස්ටේටස් එකක් ඔක්කොම දැන් අපේ ෆෝන් එකේ සේව් වෙලා ඉවරයි.
මං හිතනවා මේ වෙනකන් කරපු ස්ටෙප් එක හරියටම ෆලෝ කරා නම් ඔයාට හරියට මේක කරගන්න පුළුවන් ඉන්නේ නැති කියලා. ඉතින් ඔයාට මේක දේ කරගන්න බැරි වුණා නම් අනිවාර්යෙන් බැරි උනේ කොතනද කියලා පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක ගැන මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඒ සම්බන්ධයෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න. ඒ වගේම subscribe කරන්න අමතක කරන්න එපා අපේ YouTube channel එක. එතකොට තමයි අපි මේ වගේ දාන වීඩියෝස් ඔක්කොම ඔයාට ෆෝන් එකට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තාමත් අපේ Facebook page එකට like කරලා නැත්නම් ඔයාලට පුළුවන් Facebook එකේ ටෙච්9 ශ්‍රී ලංකා කියලා search කරලා අපේ page එකට like කරන්න. ඒ වගේම Instagram link එකත් මම පල්ලෙන් දාලා තියෙනවා. අපි Instagram එකේ follow කරන්නත් පුළුවන් ඔයාලට. ඒ වගේම මම මේ වගේ වීඩියෝස් ගොඩක් මගේ YouTube channel එකේ කරලා තිනවා. ඔයාලට පුළුවන් ඒවත් ගිහිල්ලා බලන්න. ඒ වගේම ඔයාලට තියෙන ගැටලු ප්‍රශ්න ඔක්කොම අපි කතා කරමු. ඔයාලට පුළුවන් මගේ page එකට message එකක් දාන්න. ඒ හැම දෙයකටම මම reply කරන්න. එහෙනම් අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඕගලන්ට සුබ දවසක්. අපි ටෙච්9 ශ්‍රී ලංකා